ආයුබෝවන් ප්‍රෞಢ ඉතිහාසයක් තියෙනවා යයි කියනු ලබන සිංහල බෞද්ධයාගේ මුදුන් මල්කඩ මිහින්තලේ සිංහල බෞද්ධයාගේ සිංහල බුද්ධාගමේ මව්කුස කියලා කිව්වොත් නිවැරදි. මේ මව්කුස වන මිහිඳු මහ රහතන් වහන්සේ ශ්‍රී ලංකාවට වැඩම කරපු මිහින්තලේ ඉඳලා ඒ ශ්‍යාමෝපාලි මහා සංඝ නිකායෙන් දේවානම් පියතිස්ස රජුරු රාජ්‍ය ප්‍රකාශ කළ තැන සහ ඒ රාජ්‍යත්වය පිළිබඳව බෞද්ධාගම පිළිබඳව අදාළ සැලසුම් අටමස්ථානය පිළිබඳව මේ දුන්න රාජ නියෝග මෙන්න මේ අතරේ කොහොමද මේක මල්වත්තට මාරු වෙලා ගිහිල්ලා අද දවසේ මේ අපි කතා කරන සුන්දර චමත්කාරජනක ලස්සන ශ්‍රද්ධා සම්පන්න මේ සිංහල බුද්ධාගම යයි කියන අද අපි මේ ලංකාවේ දුක් විඳින්මින් ආරක්ෂා කරන්නට උත්සාහ කරන ශාසනය ආරක්ෂා කරන්න උත්සාහ කරන මෙන්න මේ සමාජය යටින් තියෙන උදාහරණයක් කිව්වොත් අපි දැකලා තියෙනවා සමහර ලස්සන ජලාශ ගංගා යටින් වැලි කපාගෙන යන අති භයානක ජල ප්‍රවාහය මෙන්න මේ වගේ ගූඨ ලැජ්ජ නැති තුප්පහි දේශපාලනික මති මතාන්තර මෙන්න මේ ප්‍රෞಢ ඉතිහාසයේ පුරාවටම තිබුණේ කොහොමද කියලා අපි අද සාකච්ඡා කරන්න සූදානම්. අපේ ස්වාමීන් වහන්සේ නමක් ඔබ දන්නවා මම නම කියන්න අවශ්‍ය නැහැ. ආරම්භයක් විදිහට අපි මේ වීඩියෝ කොටස පුංචි හැඳින්වීමක් එක්ක ඉස්සරහට අරගෙන යන්න සූදානම්. ඒ වීඩියෝ කොටස ප්‍රස්තුතයක් කරගන්නවා අද දවසේ පවතින මේ සිංහල බුද්ධාගම එහෙම නැත්නම් මේ සියලු දෙනාම දිවි හිමියෙන් රකින්න උත්සාහ කරනවා කියන මෙන්න මේ සිංහල බුද්ධාගම පිළිබඳ කතිකාවත කතා කරන්න ඒක අපි ප්‍රස්තුතයක් කරගන්නවා. ඒ ප්‍රස්තුතිය කරගත්තට පස්සේ අපි සාකච්ඡා කරන්න යනවා 1910 ඉඳලා බ්‍රිතාන්‍ය පාලනය ක්‍රම යටතේ පවා මේ ධනය බලය බූදලය නිදන් සහ නිදන් වස්තු නින්දගම් මෙන්න මේවා උරුම කර ගැනීම සඳහා මොනතරම් ලැජ්ජ නැති විදිහේ කැත නින්දිත දේශපාලනික බලපෑම් මෙන්න මේ සංඝ සමාජය යයි කියන සාධාරණ සාමාන්‍ය නිවැරදි සංඝ සමාජය නෙමෙයි සංඝ සමාජයේ යයි කියන ඒ කාලකන්ණි සමහර අය අතරේ කොහොමද ක්‍රියාත්මක වුණේ? ඒ හරහා අද මේ පල්ලේගම හේමරතන කියන මේ ගැටලුව සහ ප්‍රශ්නය වේදනාකාරී හදවත පතුල පහුරු ගාන මේ ඊනියා මාතෘකාව කොහොමද ඇති වුණේ සහ ඒ මාතෘකාව නම් ඇත්තටම අපි මේ සාකච්ඡා කරන්න සූදානම් වෙන කාරණා එක්ක බැලුවම ඒක නිකන් මහා විලක ගිනි විලක උඩට ආව පුංචි බුබුලක් විතරයි. ඒ පුංචි බුබුල උඩට මතුවෙන්නේ එවැනි බුබුල් උඩට මතුවෙනකොට අපිට දැනෙනවා අපිට වේදනාවක් ඇති වෙනවා. අහෝ රට දය සමය රටට ආගමට ජාතියට ආදරය කරන ආදරණීය මගේ මිත්‍රයා ඔබ රටට දයට සමයට නෙමෙයි අඩුම ගානේ ඔබ ඔබේ පවුලට ඔබේ දුවා පුතාට හරි යම්කිසි ආදරයක් තියෙනවා නම් මේ වීඩියෝ අවසානයේ දක්වා රැඳිලා ඉදී කියලා මම විශ්වාස කරනවා. මේක ආරම්භයක් විතරක් නෙමෙයි මේ දෙවෙනි තුන්වෙනි වීඩියෝ. ඉස්සරහට මීට වඩා ගැඹුරු දේවල් අපි කතා කරන්න යනවා. ඒ ගැඹුරු දේවල් කතා කරද්දී අපි නිකන් නෙමෙයි සාක්ෂි සාධාරණ සකාරණ සහිතවයි කතා කරන්නේ. අහෝ CID අහෝ ත්‍රස්ත විමර්ශන කොට්ටාසය අනේ මොවුන් අපි දුන්න තොරතුරු විමර්ශනය කළා නම් සමහර රාජ්‍ය නොවන සංවිධාන සමහර ක්‍රිස්තියානි නාමයෙන් ඇවිල්ලා ලංකාවේ කරන සමහර මිනිස්යන්ගේ මොලේ විකාර කරන දේවල් පිළිබඳව දුන්න තොරතුරු පිළිබඳ සොයා බැලුවා නම් අද සිංහල බුද්ධාගම මොන තරම් අනර්ගද මේ ශ්‍රී ලංකාවේ අපි බලමු මේ ප්‍රෞಢ ඉතිහාසයක් තියෙන ලංකාවේ කොහොමද මේවා සිද්ධ වුනේ කියලා ආදරණීය මිත්‍රයා අපි 1970 ගණන් වල ඉඳලා කරන අරගලයක් නිහඬ අරගලයක ප්‍රතිඵල අද දකින්නකොට අපිට ඇත්තටම කනගාටුයි. අපි බය නැතුව සමහර නිලධාරීන්ට අපි ඇඟිල්ල දික් කරලා කියන්නේ. ඒ මැති ඇමතිවරුන්ට, ජනාධිපතිවරුන්ට, අගමැතිවරුන්ට සහ ඒ නිලධාරීන්ට අපි මේවා දැනුම් දීලා තියෙනවා. අපි දැන් ඊළඟට කතා කරන්න යන කාරණා ඒවා මේ උදවියට දැනුම් දීලා වැඩක් නැහැ. ඒවා රටේ මහත්තුරුන්ගේ රටේ රාළලාගේ ආරච්චිලාගේ ඉඳලා ආව දේවල් අපි ඒ පිළිබඳව දෙවනුව කතා කරමු. මෙන්න මේ ගැන අපි මේ වීඩියෝෙන් අපේ ප්‍රස්තුතය අපි ආරම්භ කරමු. ආදරණීය මිත්‍යා රැඳිලා ඉන්න අපි ඉස්සරහට යමු. මේ ශාසනයේ ඉතිහාසය බැලුවාම බුදුහාමුදුරුවෝගේ කාලේ විවිධ ධර්ම විනයානුකූල ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ඒ කාලෙත් විවිධ ධර්ම විනයානුකූල ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. මේ ප්‍රස්තුති ආරම්භයක් මිත්‍යා රැඳිලා ඉන්න.
නමුත් ඒ කාලේ ඒව ඇති වුණ නිසා ඒ අත්දැකීම් අනුව අද දවසේ මෙසේ සිද්ධ වෙන බව උන්වහන්සේ දැනගෙන ධර්මය බැබලීම කෙසේ වෙතත් සංඝ පරම්පරාවේ පැවැත්මීම සඳහා අවශ්‍ය විනය ශික්ෂාපද නියෝග ප්‍රඥප්ති උන්වහන්සේ පනවලා තියෙනවා. ඒ ප්‍රඥප්ති අනුව ඒ කාලේ ඉඳලම හිටිය රාජ්‍ය නිලධාරීන් අදාළ සහයෝගය දීලා ඒවා ඒ විදිහට කරලා තියෙනවා. අපි ඒවා පූර්වාදර්ශයක් කරගෙන ඉදිරියට යන්න ඒවා අපි ලකුණු රැකගන්න යෝජනා කරන දේවල් නොවිය යුතුයි ආදරණීය මිත්‍රයා. මේ ස්වාමීන් වහන්සේත් මම මේ දැන් කියව කතාවම කියනවා. අපි එතෙන්ද යන්නේ නැහැ. මේ වීඩියෝ කෙටි කරන්න ඕන නිසා අපි ඉස්සරහට යමු. විශ්ව සමාජය කියලා කියන්නේ උප සමාජයක්. මේ මහා සමාජයෙන් තමයි අරගෙන අපි පැවිදි කරන්නේ. අද කවුරුවත් කතා කරන්නේ නැහැ මහා සමාජයද කොයිතරම් පරිහානියකටපත් වෙලාද කියලා. එවන් සමාජයකින් අරගෙන පැවිදි කරන මේ සියලු දෙනාම දරුවගමත් තුමියනි සාසනික ප්‍රතිපදාවකට උපදරපාගෙන ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඒ කතාව අපි කවුරුත් පිළිගන්න ඕන. නමුත් ආදරණීය මිත්‍රයා මම පුංචි උපමාවක් කියන්නම්. අපි දැකලා තියෙනවා මේ බෝධිය කියලා කියන්නේ මේ ඔක්කොම සංකේත වශයෙන් එන්නේ මේවල ගැඹුරු තැන් තියෙනවා. අපි ඒවා සාකච්ඡා කරලා තියෙනවා. මෙතන ඒක සාකච්ඡා කරන්න යන්නේ නැහැ. අපි බෝධියක බීජයක් ගමු. බෝ ඇටය කියලා කියමු. මේ බෝ ඇටය කුරුල්ලෙක් හරි කාලා තල් ගහක දැම්මට පස්සේ ඔතන හැදෙනවා අපි දන්නවා බෝධියක්. බෝධිය හැදෙන්නේ එහෙමනේ. ඊට පස්සේ කාලයක් ගියාට පස්සේ ඒ තල් ගහ සහ බෝධිය කියන මේ දෙකම අපිට පේන්න තියෙනවා. තවත් ටික කාලයක් ගියාට පස්සේ ඒ තල් ගහට තල් ගහ කියන්නේ නැහැ කිසිම කෙනෙක්. ඒකට කියන්නේ බෝධිය කියලා. නමුත් ඒ බෝධිය රෝපණය වුණේ, ඒ බෝධිය රැඳුනේ, ඒ බෝධියේ ආරම්භය තල් ගහ. ඒ වගේම ඕනෑම වෘක්ෂයක මේ බීජේ රෝපණය වුණොත් හරි හැටියට ඒ බීජේ නම කියනවා මිසක් බෝධිය කියනවා මිසක් තල් ගහද, අඹ ගහද, කොස් ගහද එහෙම සඳහන් වීමක් නැහැ. ඒ කියන්නේ අපි යෝජනා කළා සබ්බ දුක්ඛ නිස්සාරණ නිබ්බාන සත්‍ය කරණත්තාය කියලා. මේ චීවරය රඳව ගත්තට පස්සේ චීවරය රඳවන අය අලුතෙන් මේ මාර්ගයට එන අය පැවිදි කරවන්න බෑ. පැවිදි වෙන්න ඕන. මේ පැවිදි කරවීමේ විපාකයයි අද වෙලා තියෙන්නේ. අපි දැන් ඊළඟට කතා කරන්න යන්නේ පල්ලේගම හේමරතන ස්වාමීන් වහන්සේ පිළිබඳව. උන්වහන්සේ පැවිදි වුණා නෙමෙයි පැවිදි කළා. අපි බලමු ඒ අතීතයේ කොහොමද කියලා. ඊට පස්සේ මේ ශාසනයට එන එවැනි උදවියට ඒ පැවැත්ම තමන් ආවේ කැමැත්තෙන් නෙමෙයි නම් 100%ම ඔවුන් නිර්වාණ සම්ප්‍රයුක්ත නිර්පේක්ෂක ඒ අනවිභවනීය උතුම් උත්කෘෂ්ඨ ධර්ම මාර්ගයේ සොයන්නේ නැහැ. ඔවුන් ධර්ම මාර්ගයේ සෙවීමේ අභිප්‍රායන් තමයි මෙන්න මේ ප්‍රවෘජා භූමියට පැමිණෙන්නේ. එදා කාලේ භාග්‍යතුන් වහන්සේ සොයා බැලුවේ අන්න ඒ ප්‍රතිසන්දිය. අද දවසේ බලන්නේ ඒ ප්‍රතිසන්දිය නෙමෙයි. ඔවුන්ට ගිහිගෙයි පැවැත්ම නැති වෙනකොට තවත් තැනක පැවැත්මක් සකස් කරගැනීමේ ක්‍රමවේදය. මේක අපි 1977 පමණ කාලේ ඉඳලා අපි කතා කළ දෙයක්. අදටත් දැනටත් කතා කරන දෙයක්. අපි ඊළඟට බලමු 1979 රජරට සේවය ආරම්භ වුණ කාලේ ඉඳලා මට මතකයි ඒ වෙනකොට මම අනුරාධපුර මධ්‍ය මහා විද්‍යාලයේ ශිෂ්‍යෙක්, උසස් පෙළ ජීව විද්‍යා විෂය ධාරාව හදාරන ශිෂ්‍යෙක් ඔය විදිහට ඉන්න කාලේ ඒ කාලේ හිටියා ගුණදාස කපුගේ මහත්මයා, කරුණාරත්න දියුල්ගනේ. ඒ වගේම 1980 දශකයේ මම මේ යන්නේ ආදරණීය මිත්‍රයා 1910 දක්වා අතීතයට. විනාඩි 2යි මම මේ කතාවට ගන්නෙ. ඒ කාලේ ලොවේ දුක දැක දයා බරවි කියන සින්දුව ගීතය, භක්ති ගීතය හැදුවා. මෙන්න මෙතනක් තියෙනවා වැරද්දක්. අපි අවසානට බලන්න යන්නේ අන්න ඒ මොකද්ද? ඒවල විපාක තමයි අද දවසේ මේ පල්ලේගම හේමරතන ස්වාමින් වහන්සේට විඳින්න සිද්ධ වෙලා තියෙන්නේ. මම නිර්භීතව ප්‍රකාශ කරන්නේ ඒක මගේ වචනයක් නෙමෙයි. වචනය කිව්ව පුද්ගලයා කවුද කියලා මම ඊළඟට කියන්න සූදානම් කරලා තියෙනවා. ඒවා මෙතන සඳහන් කරලා තියෙනවා. බලන ගමන් අපට කතා කරන්න පුළුවන්. ඉතින් ගුණදාස කපුගේ මහත්මයා ගායනා කරන දේ ගීතිකාවත් එක්ක කරුණාරත්න දියුල්ගනේ, දීපිකා ප්‍රියදර්ශනී මෙන්න මෙවැනි අය හිටියා. ඒ කාලේ අපි විහිළු තහළු කරගත්ත සමහර තැන්වලදී මේවා ධර්මයට එකඟ නැහැ නේද කියන තර්ක විතර්ක ආවා. මගේ පැරණි මිත්‍රයෝ ඉන්නනම් මතක ඇති පියදාස කොහොලන් වල මෙන්න මෙවැනි අය, අතකස අගනුවර තරුණ කවි සමාජයේ මෙන්න මෙවැනි සංවිධාන වල අපි ඉන්න කාලේ අපි ඉතා භක්තිමත් විදියට මෙන්න මේ ධර්මයත් එක්ක රටදෑ සමය රැකීමේ උගාක් ව්‍යාපාරවලට අපි සම්බන්ධ වුණා. හරි. ඒ කතාව අපි එතනින් නවත්තමු. මම මේ කතාව ගත්තේ අවසානෙට කියන අන්න අර පල්ලේගම හේමරතන හාමුදුරුවෝ වරද්දගත්ත තැන කියන්නයි මම මේ පුංචි මගේ ජීවිතයේ අතීත කතාව මම කිව්වේ. ඒ නිසා 1980 දශකයේ ඉඳලා මේ වෙනකොට
ගීත 250කට අධික ප්‍රමාණයක් උන්වහන්සේ නිර්මාණය කරලා තිනවා. උන්වහන්සේ යතිවරයෙක් කියලා කියනවා. මෙන්න මේ යතිවරයෙක් කියන මෙන්න මේ පුම්බා ගැනීම උන්වහන්සේ පුම්බා ගත්තා නෙමෙයි සමාජයේ අනිත් අය පිම්බීම මොනතරම් ධර්මයට එකගද නැද්ද කියලා ආන්න එතකොට තේරෙයි කවුද මේ විපතට වග කියන්න ඕන කියන කාරණේ. හරි. ඊට පස්සේ අපි දන්නවා පාලුගම ශ්‍රී පියරත්න හාමුදුරුවෝ. මම මුලින් කිව්වා බුද්ධාගමේ මව්කුස කියලා මිහින්තලේ. මිහින්තලේ බුද්ධාගමේ මව්කුස කියලා මම කියන්නේ හේතුව ආරම්භයේ ඒක තිඹිරිගය එතන සිංහල බුද්ධාගමේ ලංකාවේ. ඊට පස්සේ දේවානම් පියතිස්ස රජුරෝ තීරණ ගත්තා විශාල ප්‍රමාණයක්. ඒ සියල්ල මම දැන් ඔක්කොම කියන්න යන්නේ නැහැ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ මිහින්තලයට තිබුණ බලතල මිහින්තලේ ඇයි අටම ස්ථානයෙන් ඉවත් උනේ? අටම ස්ථානය කියන එක නම් උනේ කොහොමද? අර තව පුංචි උදාහරණයක් මම කියන්නම්. යතුරු කියන්නේ බොහොම පුංචි දෙයක් නේ. යතුරෙන් දොරක් ඇරියට පස්සේ යතුර පැත්තකින් දානවා. ඊට පස්සේ දොර ඇරලා ඒ අදාළ භූමියට ගිහිල්ලා ඒ තියෙන දේවල් ඒවා භුක්ති විඳිනවා. එහෙම නැත්නම් ඒවා පරිහරණය කරනවා. ඒ වගේම තමයි මෙන්න මේ අටම ස්ථානයට අවශ්‍ය අදාළ යතුර උනේ 1910 විතර කාලේ පාලුගම ශ්‍රී පියරතන නායක ස්වාමින් වහන්සේගේ කාලේ තිබුණ අන්න ඒ යතුර තමයි මිහින්තලේ කියලා කියන්නේ. දැන් අපි බලමු එහෙනම් මිහින්තලෙන් මේ සියම් නිකායෙන් ශ්‍යාමෝපාලි මහා නිකායෙන් මල් වත්තට මේක මාරුනේ කොහොමද කොයි කාලෙකද පුංචි සටහනක් බලමු. වීඩියෝ කෙටි කරන්න මම උත්සාහ කරනවා. ඊළඟ වීඩියෝවේදී හමු වෙන බලාපොරොත්තු වෙයි. මේ පාලුගම ශ්‍රී පියරත්න නායක ස්වාමින් වහන්සේ තමයි උඳුරව හල්මිල්ලව ශ්‍රී රේවත ස්වාමින් වහන්සේ මේ ශාසන භූමියට ගත්තේ 1910 වගේ වෙනකොට. ඒ වෙනකොට අටම ස්ථානයම එකට තිබුණේ. පස්සේ අටම ස්ථානයේම එකට තිබිලා ඊට පස්සේ රුවන්වැලිසෑය වෙන් වෙලා ඊට පස්සේ ආයෙත් රුවන්වැලිසෑයෙන් ගන්න නායකත්වය ආපහු ආයෙත් අටම ස්ථානය දක්වා විකාශනය වෙනවා. ඕන්න දැන් තේරෙන්න ඕන මේ ගමන් මාර්ගයේ මේ පාත් එක කොහොමද වැටිලා තියෙන්නේ කියලා. මම කිව්වා බ්‍රිතාන්‍ය යටත් විජිත සමයේ ඉඳලා ඒ උඩරට සමහර අයගේ ධන දේපල ආශාව තණ්හාව මේ ශාසන භූමියට ඇතුල් වෙලා ඒ පුරාණ දේවල් වල අයිතිය උරුමය ඔවුන් රැකගන්න කොහොමද ඒ ආණ්ඩුකාරවරුන් විදේශීය සමාගම් එක්ක විශේෂයෙන් බ්‍රිතාන්‍යයත් එක්ක එකතු වෙලා බ්‍රිතාන්‍යයට උදව් කළේ ඇයි කියන කතාව අපි ඉස්සරහට බලමු. ඊට පස්සේ උඳුරව හල්මිල්ලව ශ්‍රී ශ්‍රේවත ස්වාමින් වහන්සේ අපි දන්නවා 1954 මෙන්න මේ 1954 හරි වැදගත්. හරිම වැදගත් මම ඊළඟට කියන්නගේ ඇයි කියලා. පල්ලේගම ගුණරත්න අපේ නායක ස්වාමින් වහන්සේ ඊට පස්සේ උන්වහන්සේ පැවිදි කළා සිරි නිවාස. මම කිව්වා 1954 තමයි පල්ලේගම ගුණරත්න නායක ස්වාමින් වහන්සේ. ඊට පස්සේ උන්වහන්සේ ගුරුවරයා වුණා. එහෙම නැත්නම් පැවිදි කෙරුවා. ඊට පස්සේ සිරි නිවාස නායක ස්වාමින් වහන්සේ. මේ සිරි නිවාස නායක ස්වාමින් වහන්සේ තමයි අපි දැන් මේ ප්‍රස්තුතිය වුණ මේ කාලේ පල්ලේගම හේමරත්න හාමුදුරුව මහාන කෙරෙව්වේ. උන්වහන්සේ මහාන වුණා නෙවෙයි මහාන කෙරුවා. ඊට පස්සේ මෙන්න මේ මාතලේ රත්තොට පල්ලේගම කියන ප්‍රදේශයට කොහොමද මේ බලය හුවමාරු වුණේ? ඒක දැන් කාලෙ දික් වුණොත් මම දැන් කියන්න යන්නේ අපි ඊළඟට මුණ ගැහෙමු. එතකොට මම මුලින් කිව්වා මතක ඇති ඔබට පාලුගම ශ්‍රී පියරත්න ස්වාමින් වහන්සේ නායක ස්වාමින් වහන්සේ පිළිබඳ කතාව. පාලුගම කියලා කියන්නේ ආදරණීය මිත්‍රයා. මෙන්න ඒ කාලේ මේ වැව්බැඳි රටේ වැව්බැඳි රාජ්‍යයේ ඒ කාලේ මට මතකයි රජරට වික්‍රමසිංහ බෙහෙත්ගේ කියලා කියන්නේ මගේ සීයා. සිංහල වෙදකම ආයුර්වේදය ගැන කතා කරන්න ඉස්සර වෙලා සිංහල වෙද පරම්පරාවකින් පැවතෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ කාලයේ මට මතකයි ඒ කාලේ ඒ උදවිය කියනවා පාලුගම රඹාවැව කහටගස් දිගලිය මෙන්න මෙවැනි තැන් වලින් තමයි මේ භික්ෂුන් වහන්සේලාගේ ආරම්භය. එහෙම නැත්නම් මේවට සම්බන්ධ විය හැකි අය උනේ මෙන්න මේ අනුරාධපුරේ රජරට ප්‍රදේශයේ අය. හේතුව තමයි මේ නින්ද ගම්වල උරුමය. එහෙම නැත්නම් මේ රට පුරා බෙදී යෑම. බෙදී ගියොත් යම් දවසක සිද්ධ වෙන්නේ මෙන්න මේ සිද්ධාස්ථානවල නඩත්තුව. එහෙම නැත්නම් අනාගතයේදී මේ සිද්ධාස්ථානවල අයිතිය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව මොනවා හෝ වෙන්න පුළුවන්. මට තව මොනවා කියවේද දන්නේ නැති නිසා මම ඒක තව මෙයින් නවත්තන්නම්. මෙහිම රැඳාගෙන තබා ගැනීමේ අවශ්‍යතාවය තමයි මතුවන්නේ. ඉතින් ඒ කාලේ මේ පල්ලේගම හේමරත්න අපේ හාමුදුරුවෝ ගිහි කාලේ උන්වහන්සේ ඉපදුනේ 1954. 1954 තමයි පල්ලේගම ගුණරත්න නායක හාමුදුරුවෝ පැවිදි දිවියට ආවේ. ඊට පස්සේ අවුරුදු 14ක් වයස් වුණාට පස්සේ ඕන්න පල්ලේගම ගුණරත්න හාමුදුරුවෝ විසින් මෙන්න මේ පල්ලේගම හේමරත්න හාමුදුරුවෝ එහෙම නැත්නම් එතුමා උන්වහන්සේ මහාන කරවනවා.
දැන් ඔන්න ටිකක් දුරට පැහැදිලි. මම ඊළඟට කියන්න යන කතාව ඊළඟ වීඩියෝයේදී. ඒ කාලේ මෙන්න මෙහෙම දේවල් සිද්ධ වුණා. එදා දවසෙත් අද වගේම මේ අටමස්ථානයේ පාලනය කිරීම සඳහා අටමස්ථාන පාලන කාරක සභාවක් තිබුණා. මේ පාලන කාරක සභාවෙන් තමයි නිලධාරීන් පත් කරන්නේ සහ අටමස්ථානාධිපතිලා පත් කරන්නේ මෙන්න මේ උදවිය. මේකට ගිහි අයගේ සම්බන්ධයක් තිබුණා. අපි දැන් බලමු පල්ලේගම කොහොමද මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ කියලා. උඩරට සබරගම ප්‍රභූ පවුල් විශාල ප්‍රමාණයක් ඒ කාලේ අපි දන්නවා බ්‍රිතාන්‍ය ආණ්ඩු සමයේ බ්‍රිතාන්‍යයට බොහොම පක්ෂපාතීව කටයුතු කරපු අය හිටියා. එතකොට මෙන්න මේ කාලේ බ්‍රිතාන්‍ය පාලකයාත් එක්ක සම්බන්ධ වෙලා තිබුණ අය 19 වෙනි සියවසේ අගභාගයේදී වගේ ක්‍රමානුකූලව අටම ස්ථානයේ මෙන්න මේ කාරක සභාවට අපි කියමුකෝ රිංගගත්තා කියලා. මෙන්න මේ වචනේ ගැලපෙයි මෙතෙන්ට. අපි බලමු කොහොමද උනේ කියලා. සාමාන්‍යයෙන් අපි දන්නවා රජරට නුවරගම් පළාත කියලා කියන්නේ අනුරාධපුරයේ මේ දිස්ත්‍රික්කයේම කොටසක්. දැන් මේක නුවරගම් පළාත උනේ කොහොමද? නුවරට සම්බන්ධ උනේ කොහොමද මේ වැව්බැඳි රාජ්‍ය? රත්වත්තේ පානබොක්කේ වගේ අය මේ අය පරණ අය හුඟක් මේවා දන්නවා. රත්වත්තේ පානබොක්කේ කියලා කියන්නේ මේ රටේ මහතුරු රටේ රාළලා හුඟක් මේ විවාහ කරලා දුන්නා බොහෝ ප්‍රභූ පවුල් වලින් උඩරට පැලැන්තියේ කාන්තාවෝ. එහෙමත් නැත්නම් තව පැත්තකින් කියනවා නම් මෙන්න මේ අනුරාධපුරයේ හිටපු ගිහි බ්‍රිතාන්‍ය පාලනයට පක්ෂපාතීව කටයුතු කරපු අයට ඉස්සර වෙලාම කලේ උඩරටින් කාන්තාවෝ ගෙනල්ලා දුන්නා. එහෙම කරලා අන්න අර උඩරට පැත්තට මේ සම්බන්ධතාවය ගොඩනගා ගත්තා. ඒ ගොඩනගා ගත්තට පස්සේ අපි අහලා තියෙනවානේ මඩුගල්ලේ ගැන. එහෙම මඩුගල්ලේ උඩ අලුත්ගම පරම්පරාවල් වෙන්න මේ අලුත්ගම පරම්පරාවල් මඩුගල්ලේ වගේ අය මෙන්න මෙහෙම සම්බන්ධ වුණ අය. අන්න එහෙම සම්බන්ධ වෙලා ඊට පස්සේ මොකද්ද වුනේ? උඩරටට සම්බන්ධ මෙන්න මේ රටේ මහත්තුරුන්ට. ඊට පස්සේ උඩරටට සම්බන්ධ වුණානේ. එහාට සම්බන්ධ කරලා අන්න ඒ සම්බන්ධ වුණ අයට අනුරාධපුරය පාලන බලය දුන්නා කවුද? බ්‍රිතාන්‍ය රජය. මෙන්න මේ ආරම්භයේ සිද්ධ වුණේ මම මුලින් කිව්වා මේ ලස්සන චමත්කාරජනක සුන්දර බුද්ධ ආගම යටින් ඉතා ගූට කැත භයානක අති භයානක සංවිධානාත්මකව මෙන්න මේ නින්දගම් ක්‍රමය පිළිබඳව යම් බලපෑමක් ඇති වුණා. මෙන්න මේ බලපෑම හරහා ඊට පස්සේ ශාසනයට ඇතුළත් කරගත්තේ කවුද? මේ අටම ස්ථානයේ අධිපතිකම දරන්න, මෙන්න මේ පූජා භූමිය වල අධිපතිකම දරන්න අන්න අර පවුල් වල අයම මහාන උනේ නැත්නම් මහාන කරන්න හෝ සිද්ධ වුණා. ඉතින් ඒවැ ප්‍රතිඵලයේ දැන් මම කිව්වා පල්ලේගම හේමරතන හාමුදුරුවෝ පිළිබඳව ඒක කාරණාවක්. ප්‍රධානම කාරණාවට අපි තව ආවේ නැහැ. ප්‍රධානම කාරණාව ඊළඟට තව විනාඩි 2යි මම මේ කතාවට ගන්නෙ. මෙන්න මේ විදිහට උන්වහන්සේලා මහාන කරනවා. මම කිව්වා 1954 මතක තියාගන්න කියලා. පල්ලේගම හේමරතන ස්වාමින් වහන්සේගේ උපන්දිනයත් උන්වහන්සේගේ උපාධ්‍යායන් වහන්සේ නැත්නම් ගුරුවරයා මහාන කරන ලද පුද්ගලයා එකම අවුරුද්ද. මේ සැලසුම් පිළිබඳව මම ඊළඟ වීඩියෝදී කතා කරන්නම් කවුද මේක සැලසුම් කරේ කියලා. ඒ නිසා රැඳිලා ඉන්න අපි ඉදිරියට මුණ ගැහෙමු. ඊට පස්සේ මෙන්න මේ පාලන කාරක සභාවට නිලධාරී විදිහට පත් කරගත්ත අර ගිහි රටේ රාළලා රටේ මහත්තුරු ආරච්චිලලා මෙන්න මෙවැනි අය ඒ කාලේ අදටත් එහෙම තමයි. ඊට පස්සේ ඒ පැත්තෙම කෙනෙක් මහාන කරවලා ඒ උදවියටම මෙන්න මේක ඉදිරියට ගලාගෙන යෑමේ පිය පරම්පරාවට එහෙම නැත්නම් සංඝ පරම්පරාව ගිහි නෙමෙයි පරම්පරාවට යන සිස්ටම් එක හැදුනා. අන්න ඒ විදිහට මේ මුලින් තිබුණ ශ්‍යාමෝපාලී මහා නිකායෙන් මේක ගිලිහිලා අද අටම ස්ථානය කියලා කියන්නේ වෙනම තැනක්, මිහින්තලය කියලා කියන්නේ වෙනම තැනක්. නමුත් මිහින්තලය තමයි මව කුස මම තුන්වෙනි වතාවට කිව්වා සිංහල බෞද්ධයාගේ. අපි එහෙනම් ඊළඟට බලමු මේ කාරණා මේ ඇති ගොඩාක් කිව්වොත් මතක තියාගන්න බැරි වෙයිද දන්නේ. මට සමහර දේවල් මතකත් නැහැ. මම නැවත මතක් කරලා අපි ඊළඟ වීඩියෝදී මුණ ගැහෙමු. මෙන්න මේ කාරණා දෙස අපේ අවංක සිංහලෙක් නම් බෞද්ධයෙක් නම් සිංහල බෞද්ධ නම් ශ්‍රී ලාංකිකෙක් නම් රට දැය සමය කෙසේ වෙතත් අඩු ගානේ සසුන හරි රකින්න නම් මෙන්න මේ කොටස අපි කියමු. යථාවා පනේකේ හොන්තෝ සමන බ්‍රාහ්මනා සද්දා දෙය්‍යාති භෝජනාති බොංජිත්වා තේ ඒව රූපං විසූක දස්සනං අනුයුක්තා විහරಂತಿ සෙය්‍යතිදං. කාව්‍ය කරණම් කොටස මම දෙපැත්තේ තියලා තිනු ඔක්කොම ගන්න බෑනේ. ඉතිවා ඉති රූපස්මා විසූක දස්සනා පටිවිරතෝ හෝති ඉදම් පිස්ස හෝති සීලස්මින්. ශ්‍රද්ධාවෙන් භාග්‍යවතුන් වහන්සේට දානය දෙන අය ගිහියන් ශ්‍රද්ධාවෙන් දුන් බොජුන් වළඳා කරන්න එපා කියපු જાතියක් තියෙනවා. මම කිව්වා 1954 මේ පල්ලේගම හේමරතන ස්වාමින් වහන්සේ කියලා පැවිදි දිවියට එන්න ඒ සූදානම් වුණ ආව වයස 14 ඒ කුල දරුවා
කැමැත්තෙන් නම් පැවිදි දිවියට ආවේ ඒ නිර්වාණ සම්ප්‍රයුක්ත නිර්පේක්ෂක ධර්ම මාර්ගය ගමන් කරනවා. ධම්මෝසද සමන්නත්ති මේ සියලු දේට මේක ඖෂධයක් මෙන්න මේකයි පානය කරන්නේ. නමුත් ඇවිල්ලා මෙන්න මේ කාව්‍යකරණයේ යෙදුනේ ඇයි? ඒ කාලේ රජරට සේවයේ ආරම්භ වුණ කාලේ පුංචි කතාවක් ආදරණීය මිත්‍රයා ඔබට මතක ඇති. මම ඒක මතක් කළේ නිකන් නෙමෙයි. ඒ කාලයේදී අපි ශිෂ්‍යෝ විදියට අනුරාධපුර මධ්‍ය මහා විද්‍යාලයේ ජීව විද්‍යා ධාරාව හදාරන ශිෂ්‍යයන් විදියට ඉන්න කාලේ අපි මේ පිළිබඳව උන්වහන්සේලාත් එක්ක අපි තර්ක කළා, විහිළු තාලු කළා. මෙන්න මේ විදියට තියෙනවා. ත්‍රිපිටකයේ මේ විදියට තියෙනවා. බ්‍රහ්මජාල සූත්‍රයේ සීලඛණ්ඩ වර්ගයේ මේ කාව්‍යකරණය මේක වැරදි. ඒක වැරදි කියලා කියන්නේ සමාජමය වශයෙන් නෙමෙයි. කාව්‍යකරණ හදවතක්, කලාකාමී හදවතක් බොහොම හොඳයි, ලස්සනයි. නමුත් මේක ධර්මයට එකඟ නැහැ. එහෙමනම් ඔබ වහන්සේ මාන වෙලා තියෙන්නේ කැමැත්තෙන් නෙමෙයි කියලා අපි තර්ක කළා. සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සත්‍ය කරණත්තාය කියලා ආවා නම් මේකේ යෙදෙන්නේ නැහැ නේද කියලා අපි තර්ක කළා. අන්න එදා දවසේ කියපු දේ අද මුළු මහත් සමාජයක් කලබලෑනියට පත් කරන වේදනාදායක වේදනා කරන ඉතා කනගාටුදායක අනුවේදනීය පොතක් බවට පත් වෙලා තියෙනවා නේද? ඉතින් එහෙමනම් උන්වහන්සේගේ දේශනාවේ සඳහන් වන මේ කොටස සිංහල බෞද්ධයෙක් නම් අනිවාර්යෙන් මේ කොටස කියවයි කියලා මම විශ්වාස කරනවා. යතාවා පනේකේ හොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ධා දෙය්‍යාති භෝජනාති බුංජිත්වාතේ ඒව රූපං විසූක දස්සනං අනුයුත්තා විහරಂತಿ සේයතිදං කාව්‍යකරණං එකයි මේ ගත්තේ ගොඩාක් ලයිස්තුවක් මෙතන කියනවා. කාව්‍යකරණං ඉතිවා ඉති රූපස්මා විසූක දස්සන පටිවිරතෝ හෝති ඉදම් පිස්ස හෝති සීලස්මි මෙන්න මේ සීලයක් මේක සීලේ හික්මයන් කියලා බුදුහාමුදුරුවෝ කියනවා. කාව්‍යකරණය කියන වැරදි වැඩෙන් මේක භික්ෂුවකට සුදුසු නෑ කියලා කියනවා. මාගේ දායකයෝ ශ්‍රද්ධාවෙන් දුන් බොජුන් වළඳා මෙන්න මේක යෙදෙනවද? උඹලා මෙහෙම කරනවා කියලා මිනිස්සු උඹලට දොස් කියනවා, අපිට දොස් කියනවා කියලා භාග්‍යතුන් වහන්සේ කියනවා. ඉතින් ඒ නිසා අපි ඊළඟ කොටසත් බලමු, මේක ඉවර කරමු. මේකේ පදෙන් පදේ අර්ථය ගත්තොත් සද්දා දෙය්‍යාති භෝජනාති බුංජිත්වා කියලා කියන්නේ මහජනයා ශ්‍රද්ධාවෙන් දෙන භෝජන වළඳා. ඊට පස්සේ තේ ඒව රූපං විසූක දස්සනං අනුයුත්තා විහරಂತಿ. ඒ කියන්නේ ඔව්හු මෙබඳු නිර්වාණයකට සතුරු විකාර දර්ශනයන්හි ක්‍රියාවන්හි යෙදී වෙසති කියලා මහජනයා කියනවලු. අනේ අපේ දානේ කාලා මෙහෙම කරනවා කියලා කියනවලු. ඉතින් අද සිද්ධ වෙනවනේ නේද? සේයතිදන් මොනවද ඒ කියලා කියනවා. මොනවද කාව්‍යකරණම්? එනම් කාව්‍ය ප්‍රබන්ධ කිරීම. වරහන් ඇතුලේ මම ලියලා ඇති ගීත, කවි සහ නාට්‍යමය වැනි නිර්මාණ කිරීම. ඊට පස්සේ තව පැත්තක් අපි ටිකක් බලලා ඉවර කරමු. මේක සඳහන් වෙන්නේ ඉති ඉමස්මා විසූක දස්සන පටිවිරතෝ හෝති. ආයක ඉතුරු කොටස අපිට බලන්න බැරි වුණා. මෙබඳු විකාර ක්‍රියාවලින් සැබෑ භික්ෂුව වැළකී සිටින්නේය කියලා භාග්‍යවතුන් වහන්සේ කියනවා. සැබෑ භික්ෂුව වැළකී සිටින්නේය. එහෙනම් ත්‍රිපිටකයට අනුව මේ භික්ෂූන් කවුද? නායක කාරකාදීන් නායකත්වය අපි ගෞරව කරනවා ආදරණීය මිත්‍රයා. ඒක සැබෑව. අපි යම් සලකුණක් ලාංඡනයක් කහ පාටක් දැක්කොත් දොහොත් මුදුන් දීලා වඳින්න තරම් අපේ මිනිස්සු හරිම ප්‍රශංසනීයයි. ඒක ඇත්ත. නමුත් මම කිව්වා අන්න ඒ ශ්‍රද්ධාව හරහා ඊට යටින් යන මෙන්න මේ අමුතු විදිහේ කුමන්ත්‍රණ ඒ කාලේ ඉඳලා තිබුණා. මුන්වහන්සේ කුමන්ත්‍රණ කළා කියලා මම චෝදනා කරන්න යන්නේ නැහැ. මේවා අතීතයේ ඉඳලා අපි දන්න දේවල්. ඊට පස්සේ කියනවා ඉදම් පිස්ස හෝති සීලස්මින් මේ දොහගේ මධ්‍යම සීලයට අයිති වේ. මොන සීලයේද? මධ්‍යම සීලයට අයිති වේ. අපි තව තැනක් බලමු. මේක අටුවා විග්‍රහයේ තියෙන්නේ සුමංගල විලාසීන් වල. ඒ පාඩේ එනවා කාව්‍යකරණම් කියලා කතාවක්. එතනත් කාව්‍යකරණම් කියලා කියන්නේ බ්‍රහ්මජාල සූත්‍ර අටුවාවේ. අටුවා බැලුවොත් එනවා. තවදුරටත් පැහැදිලි කරනවා මෙන්න මෙහෙම. ලෞකික සිතුවිලි, රාගය, ශෝකය හෝ ලෞකික වර්ණනාවන් ඉස්මතු වන පරිදි පද ගැලපීම, සින්දු හෝ කවි නිර්මාණය භික්ෂුවකට සපුරාම නුසුදුසු බවයි. එහෙමනම් වරදට පත් වෙලා තියෙන්නේ මේ වචන අනුව, මගේ වචන අනුව නෙමෙයි. අද ඊයේ නෙමෙයි. අද මේක ප්‍රකාශ වීමක් වුණා විතරයි. මම කිව්වා මේක පුංචි බුබුලක්, නමුත් භයානක ප්‍රවාහයක් මීට යටින් තියෙනවා. ඊට පස්සේ එබැවින් බ්‍රහ්මජාල සූත්‍රයට අනුව භික්ෂුවක් විසින් තමන්ගේ සීලය ආරක්ෂා කර ගැනීම පිණිස මේ කියන්නා වූ කාව්‍යකරණම් හෙවත් ගීත කවි ප්‍රබන්ධ කිරීමෙන් වැළකී සිටිය යුතු වේ. ඇයි? මුලින් කිව්වා ඒක නිවනට සතුරුයි. නිවනට සතුරුයි කියලා කියන්නේ එහෙනම් මිතුරු වෙලා තියෙන්නේ නිවනේ සතුරෙක් එක්ක තමයි මිතුරු වෙලා තියෙන්නේ. මේක සමාජය වශයෙන් අයහපත් කියලා අපි කියන්නේ සමාජය වශයෙන් යහපත්. නමුත් මෙතන මෙන්න මේ ගැටලු තියෙනවා ධර්මයට එකඟව. අටුවා පාලි පාඨය කියන සුමංගල විලාසිනී වල සුමංගල විලාසිනී කාව්‍යකරණන්ති චින්තා කවි, සුත කවි, අත්ත කවි, පටිභාන කවි නම් වශයෙන් චතුබ්බි දස්සපි කාව්‍යකරණම්. ඒ මොකක්ද කියන්නේ? හතරක් තියෙනවලු මෙන්න මේ කාව්‍යකරණේ ප්‍රශ්න තියෙන ගැටලු තියෙන. චින්තා කවි කියලා කියන්නේ තමන්ගේම ස්වාධීන චින්තනයෙන් කරන ප්‍රබන්ධ. කිසිවක් අසන්නේ නැතුව
තමන්ගේම ලෞකික කල්පනාවෙන් පරිකල්පනයෙන් සහ හැඟීම් මෙහෙයවා ගීත හෝ කවි නිර්මාණය කිරීම මම එක විස්තර කරලා ඇති. ඊට පස්සේ සුත කවි කියන්නේ සුත්තමය කියන්නේ අහන ඇසීම මුල් කරගෙන කරන ප්‍රබන්ධ. කවුරු හරි කියන දේවල් වලින් ලෝකයේ සිදුවෙන දේවල් හෝ වෙනත් පොතපතින් අසා දැනගත් දේ හෝ උපයෝගී කරගෙන කතා වස්තුන් ඇසුරෙන් ගීත හෝ කවි ප්‍රබන්ධ කිරීම. මෙන්න මේවා බලන්න. ඉතින් අපි හොයලා බලලා පුළුවන් මේවා තේරුම් ගන්න. අර්ථ කවි කියලා කියන්නේ යම් අර්ථයක් හෝ අරමුණක් හෝ වෙනුවෙන් කරන ප්‍රබන්ධ. ලෞකික ජීවිතයේ සත්‍යතාවයක් වෙන්න පුළුවන්, ස්වභාවයක් හෝ යම්කිසි ලෞකික ඵලයක් අරමුණු කරගෙන පද සහ අර්ථ ගලපෙමින් සිදු කරන නිර්මාණ වෙන්න පුළුවන්. දැන් මේ ඔක්කොම කැපයි කියලා කියන්නේ කැප නැහැ, නුසුදුසුයි, නිවනට සතුරුයි. පටිභාන කවි කියලා කියන්නේ ක්ෂණික වැටහීමෙන් හෝ ප්‍රතිභාවයෙන් කරන ප්‍රබන්ධ. ක්ෂණිකව සිතට නැගෙන අදහස් අනුව සජීවීව එසැනින් පද බඳමින් කරනු ලබන ගීත හෝ කවි නිර්මාණ. මෙන්න මේවා තමයි ඒ එපා කියපු ගීත නිර්මාණ වර්ග 4. මේක තව බොහෝ තැන් තියෙනවා. සාමාන්‍ය බුද්ධ දේශනා වුණත් කාව්‍ය ස්වභාවයෙන් දේශනා කරන්න එපා කියලා තියෙනවා බොහෝ තැන්. අපි ඒවා මෙතෙන් අදාළ කරගෙන නොගෙනිමු. අටුවාවේ අවසන් නිගමනය අටුවාවේ සෘජුවම ප්‍රකාශ කරන්නේ සැබෑ ශ්‍රමණයෙකු විසින් මේ කියන්නා වූ සිව් වැදෑරුම් කාව්‍ය කරණයෙන්ම ඒ කියන්නේ මොනවද? චතුබ්බි දස්සපි කාව්‍ය කරණන් වලින් වැළකී සිටිය යුතු බවයි. ඊට හේතුව මේ කාව්‍ය හෝ ගීත ප්‍රබන්ධ කරණය තුලින් සිත ලෞකික අරමුණු වල ශබ්ද මාධුර්ය සහ රාග දේශ මොහ උපදවන සිතුවිලි වල තදින් බැඳෙන බැවින් අපි දන්නවා අපි අභිධර්ම ගුරුවරු විදියට සිත කියලා කියන්නේ සෙල්ලම් දෙයක් නෙමෙයි. දැන් මේක ගැන කතා කරන්න පස්සේ කතා කරමු. එය චිත්ත ඒකාග්‍රතාවයට සහ නිවන් මඟට සෘජුවම බාධා පමුණුවන විසූක දර්ශනයක් හෙවත් විකාර හැසිරීමක් වන බැවිනි. එහෙමනම් ආදරණීය සහෘද මිත්‍රයා, මේකේ බොහෝ ගැඹුරු දේවල් ඇත්තටම කතා කරන්න පවා ලැජ්ජා අකමැති හිතෙන්නේ නැති තරම් දේවල් තියෙනවා. අපි ඊළඟ වීඩියෝදී මුණ ගැහෙමු. අපි ඒ සියල්ල එළිදරව් කරමු. කොහොමද මේ බුද්ධ ශාසනය තුල අපි අද ශාසනය රැකගන්න කතා කරනවා. නොඑක් අය මයික් වල කතා කරනවා. ශාසනය රැක ගැනීම සඳහා නොඑක් අරගලවල යෙදෙනවා. සමහර නීති පනවනවා, අධිකරණ වලට යනවා. නමුත් ඇත්තටම ශාසනය කියලා අද රකින්න දෙයක් මට ඇත්තටම ඉතුරු වචන කියන්න බැරි තරම් මේ ශාසනයට මොකද්ද කරලා තියෙන්නේ. මෙන්න මේ නිසා මෙන්න මේ දේශනාව යටපත් වුණා. දේශනාව යටපත් වුණාට පස්සේ අද තියෙන මෙන්න මේ සංකේත වලට ගෞරව කරමින් අද රටේ සිංහල බෞද්ධයා මහා අමුතු අන්ධකාර ලෝකයක සහරා කාන්තාරයක අතරමං වෙලා ඉන්නවා. මෙන්න මේ අතරමං වීමෙන් ගොඩ ගන්න නම් අපේ දැනට පවතින මේ සැබෑ භික්ෂු පරම්පරාව පෙළගැසිය යුතුයි. අපි ඕන සහයෝගයක් දෙන්න සූදානම්. හැම සහයෝගයක්ම මේ වෙනකොට අපි කළ හැකි බොහෝ දේවල් කරලා තියෙනවා සහ ඉදිරියටත් ඕන සහයෝගයක් අපි දෙන්න සූදානම්. එහෙමනම් දැනට ගිහිල්ලා එන්නම්. රැඳිලා හිටියට ගොඩාක් ස්තුතියි සියලු දෙනාටම. ආයුබෝවන්. තෙරුවන් සරණයි සියලු දෙනාටම ජය වේවා.